මම සිමියුන්. අදත් මයේ කතාව ප්‍රාණ සමාන මයේ රාලගුරුන් වහන්සේ මාමයි ගැන. අසරණ අහිංසක එකාලයේ ප්‍රාණ රකින්ට එයයිගේ ප්‍රාණ අඩමානෙට දමාපු කරුණු කාරිනා ගැන. මහ පෝය ගෙවිලා දෙදොහක් යන්ට උන් නැතුන්. ගම්මන එකෙක් ගෙල වැලදාන මිය ගෙහුන්. ඒකයි කුණ දපවලා දෙදොහක් යන්ට කලින් උගේ අඹුව ඒ ආකාරයටම ගෙල වැලදා ගත්තාම් පහු එතනින් ආගිය එකාලයි කීලා කීප වංගියක බිය වෙලා රෝගාතුර වෙච්චි. ලෙන් විහාරේ අමනුස්සයාගේ සිද්ධියෙන් පහු වැඩි හාවක් හුවක් නැතුන් ඉදිය ගුරුන් වහන්සේ මාමව හොයාන ගම්මන එකෙක් ආවේ මද්දහන් ඉර පායන්ට ඔන්න මෙන්න. හර කබාන දක්කාන යන්ට බැරුම් සුරං හාමියාගේ කුණ බැද්ද කොනක හරි දකිනවා. බොලාට කියන්ට මොකෑ ගුරුන් වහන්සේ මේ බලාපන් මට සහලෝලා වුණ. එහෙව් කියාන උගේ අඬෝ වැඩියාව තබන්ට උනේ පිල්කඩ ඈඳිගෙන වැලි මිදුලේ ඇන තබාන. ඒකයි දිහාව ඩිංගිත්තක් බලාන හිටි ගුරුන් වහන්සේ මාමා. අන්දෝරිස් ගුරුන් වහන්සේගෙන් බෙහෙත් කැඳ කෝප්පයක් ඉල්ලාන බීලා ආන් අර වෙදමැස්සට වෙලා හිටින්. බොගේ හරප්පට්ටිය මන් දක්කාන ගෙහුම් ගාල් කරන්නම්. එහෙව් කියාලා උරිස්ස දමාන හිටි ලේන්සුව හිස දවටා ගන්නා ගමන කියවුවහම ඒකා හිංචි එකෙක් වගට අන්දෝරිස් මාමයි පිටුපහ යන්ට තබාගත්තහම වරෙන් පොඩියකෝ යන්ට කියාන ගුරුන් වහන්සේ මාමා ඉනිවැට පැන්නම් පහු සුපුරුදු ආකාරයට එයයිගේ පිටුපහෙන් මං ඉක්කං කොලා. ගං ඉවුරදිග හූවක වායේ දුර ඇවිතින් ආයිම ගම්මන අඩිපාරකට පය තබාපු ගුරුන් වහන්සේ මාමා තුම්මනක නැවතී හිට බලාන හිටින්ට උනේ බොහෝ විශාල කොහොඹ රූක්ෂයක් දිහාව. මේන් මෙතන මේ කොහොඹේ ආන් අර අත්තේ තමයි එකෙක් ගෙල වැලලාන අවසන් වුනේ. ඉන්පහු උගේ අඹුව ගෙපෙළ මුදුන් ලීයට කවපොට දමාලා අවසාන වුණා. එහෙව් වුණාමයි කියාපන්කෝ. ඉන්පහු මොකැයි ඒකුන්ට ඇති කාරිය ගම්මන හක්කලං කරන එක එකා බය බිරාන්ත කොරාන හිටින්ට. නලදත් පාලා හිනාකට පාන වංගී ගුරුන් වහන්සේ මාමා මය එක්කල කියවානයන්ට වුණා. මොකාම හරි ඒකුන්ට හරි යාදු කොලා. ගෙන ආව කරුම සත්‍යයට අනුව ඒකුම් ප්‍රාණ නහගත්තා. උන්ට උවමනයි යමක් කියන්ට. උන්ට උවමනයි යමක් නිවැරදි කර හිටින්ට. එහෙව් කියාන කොහොඹ රූස්සෙන් හිංචි අත්තක් කඩාන ආයිම පටන්ගත්තු ගමන අහවර කොලේ ගම්මන කෙලවර ජරා ජීර්ණ වෙලා යන පැල් කොටයක් අහලින්. හිංචි එකාලා දෙන්නෙක් දෑතට අල්ලාන ගෙපැලෙන් එලි පහලියට ආවේ ආත කෙනෙක්. මගේ අප්පා මට සමාවෙන්ට ඕන. මේ අපේ හේනේ රාලගේ පුත්තරයා රාල නෙවේ. වයසට ගියත් මයේ දෑහැ හරි නිලේට පේනවා කොළුවෝ. වරෙන් මයේ අප්පා ඇඳි ගන්නින්. මුන්නේ මහයුන් දෙන්න නිස්කාරණය මී ඇදුනා. මං මොකැයි කොරන්නේ දැන් මුං අනාත වෙනව නොවැ. උන්ද කියන්ට තබා ගත්තේ ගුරුන් වහන්සේ මාමයි දෝතම අල්ලාන උනහම හිංචි එකාලා දෙන්න දිහාව හීරුවට බලාලා අහන්ට උනේ මේකුන් දෙන්නා නිවුන් නුනොවැ කියලා. ඒ පුරස්නෙට ඉහ හොලවාලා එහෙයි කියව්ව ආතා මේකුන් තුන් කොළුන්දුල් නිවුන්නු. ආයිම කියව්වේ
රහසෙන්. හීන් සීරුවට හිංචි එකාලා දෙන්නව දෙමාරුවට ළඟට එන්න උන්ගේ හිංචි අත්‍රේකා පරිස්සමට බලා හිටි ගුරුන්නාන්සේ මාමා. මේ අහම් පෑලිසාති මම් බක්කියක් සූජානම් කරලා දෙන්නම්. බෝ මේ පැටව් දෙන්න එක්ක පරලෑවේ විහාරයට යන්න ඕන. මං කියන අතුරු බෝ විහාරේ රැඳෙන්න ඕන. මට තියේ මේකුන් දෙන්න වෙනුවෙන් කාර්යයක් කරන්නට. එහෙව් කියව ගුරුන්නාන්සේ මාමා අත තබාන හිටි වේවැලට යමක් මතුරාලා ඒ මිදුලේ කතිරයක් ඇන්දේ ආකහේ දිහාවත් බලාලයි. ඉන්පහු ඒ ගේ පැල ඇතුලාවට ගෙහුම් කෙලින්ම බලන්ට උනේ දිරාන යන මුදුන් ලිය දිහාව. උයනගේ දිහාවට එබිල බැලුවා. දකින්ට හැකි වුණේ පැටව් දෙන්නෙක් වදාපු බැලලියක්. ඒකේ වේදනාවට වායි කෑ ගහන්න උනේ පස්ස ගාතේ පණ නැතුව ගෙහුම් හන්දා. එතනම බිම එන තබාගත්තු ගුරුන්නාන්සේ මාමා පැටව් දෙන්නව ඒ අතට මේ අතට හරවාලා බලන්ට උනත් තනි කළු පාට ඒකුන් දෙන්නා මියදිලා. දියපොල් කට්ටක් ලං කරාපන්. ප්‍රාණ අතාරින මොහොතේ සතෙකුගේ හෝ පිපාසෙ නිවෙනවායි කියන්නේ බොහෝ පිනක්. දිය කලගෙඩිය පෙන්වාලා එයයි එහෙව් කියවුවහම මං ඒ කාර්ය අකුරට ඉෂ්ට කොලත් දිය බින්දුවත් දෙකක් තොල ගාගෙනම මහපූසී මියදුනේ ඩිංග මොහොතක් ගැහිලයි. ඒ එක්කෝම ඕම් බක්කි කරත්තයක් එන හඬ ඇහෙන්ට උනහම පෑලිස් ආතා ගුරුන්නාන්සේ මාමයි දිහාව බොහෝ අහිංසකයට බලන්ට වෙච්චි. බක්කියේ නැගගෙහුම් විහාරේ පේන මානෙන් බැහැගනින්. කරත්තකාරයා විහාර සීමාවට යන්ට තරමේ හයිය නැති එකෙක්. එහෙව් කියාලා හිංචියුන් දෙන්නව උහාලා බක්කියෙන් තබනා ගමන් ගුරුන්නාන්සේ මාමා කියවුවහම මයේ දෑහැ රහසේ බලන්ට උනේ කවුදෑ විහාරයට බිය එකා කියලායි. උසට හරියනා මහත එක්ක තල්ලෙලු එකෙක්. මං ඒක දිහාව බලා හිටිනා වගේ දැනිලාද කොහෙද? ඒකා මයේ යහ බලාලා බොහෝ අපූර්වට hina උනාට මොකැයි? ඒකයි දිලිසෙනා රදනක දස්තුටුවහම අයිය නායක දෙයි හාන්දුරුවනේ. මේ ගෙන්මාන ඇත්තේ අමනුස්සෙක් නෙවෙද කියා තේරුම් ගියාපු මං හනිකට ගුරුන්නාන්සේ මාමයේ පිටුපහට වුණා. මලේ මේකුන්ව පරිස්සමට විහාර සීමාවෙන් බස්සවාපන්. මට බොගේ උපකාර ආයිම උවමනා වේවි. සූජානමේ හිටපන්. එහෙව් කියව ගුරුන්නාන්සේ මාමා ගොනායේ පිටට හීන් තට්ටුවක් දමන්ට වුණාම ඌ වේගෙට ගමන පටන් ගත්තා. හිතට මොන ආකාරේ පුරස්න උපන්නත් උත්තර හොයන්ට නොගියපු මං ගුරුන්නාන්සේ මාමයි පිටුපහින් ආයිම වේගෙට එන්ට වුණේ ලඳු කැලෑවේ ඒ මේ අත තන උලා කන හරක් පට්ටියක් මැද්දෑවට උනහම පට්ටියේ හිටි නාම්බම් බස්සෝ ඉහ ඔසවාලා බලන්ට උනේ මේ මොකුන්දෑ මේ කොයි අපේ හාම් පුතා කියන්ට වායේ. උන්ගේ බැල්ම තේරුම් ගත්තවායේ බොලාලවා ඉතේ කාටාන් සහලෝලා උන. ඒත් එහෙව් කියලා කොහොමද? බොලාව ගාලට යන්න යන්න එපාය. එහෙව් කියාන පට්ටියේ මහ වැස්සිගේ උර කඹෙන් අල්ලාන ඉස්සර වුණහම 50ක 60ක රැළේ අනික්කුන් ඒ පිටුපහෙන් යන්ට තබාගත්තේ හීලෑ හිංචොගානට. උන්ව ගාලට කොරාලා ආයිම ගෙපැලට ආ ගුරුන්නාන්සේ මාමා මැස්සේ දපාන හිටි එකාව පිටත් කොරාලා හැර අහවර නියුන් හිංචෝ දෙන්නටම මාර කපලයි. උන්ගේ සනුහරේම හැඳි ගෑවිලා යන්ට මොකාම හරි මහසොහොන් බන්ධනයක් කොරාලා. දැන් මහේකුන් වලපල්ලටම ගෙහුම්. හිංචෝ ගලව ගන්ට නම් බන්ධනේ ආයිම හරවන්ට වෙනවා යන්නේ.
ඒකුම් 5 අවුරුදු හිංචිය කාලා. මාරකේ පන්නගත්තොත් බොහෝ අපූර්වට උස්මහත් වෙලා යහමග යන ඒකුන් දෙන්නේ. එහෙව් කියාන ගුරුකන් කාමරයට රිංගා ගත්තේ උවමනා කලමනා සූජානං කොරගන්ට කියලා අන්තෝරිස් මාමට කියනාවන් ගියේ. ඉක්කන් කොරාපු මං අන්තෝරිස් මාමයි එක්කලා කියවන්ට උනේ කරත්ත කාර්යගේ කාරිනාව උනහම කට මොකැයි පොඩියකෝ කටපත්ත වරද්දා ගන්ට තතනන්නේ. ගුරුන්නාන්සේ මලයා කුණ්ඩලනී සත්‍ය ඇති එකෙක් වෙච්චි. ඉතින් මෙහෙව් කාරිනාවකදී වැඩක් ගන්ට අහලක පහලක ඉන්න එකෙක්ව එකියක්ව අඬ ගහ ගන්නා එක අරුමයක් නොවේ. අන්තෝරිස් මාමා තරවටු සොරේට එහෙව් කියාලා අනික බං ඔය නියුන් හිංචියේ කාලා දෙන්න ඒ ප්‍රාණ රැක ගන්ට අපේ මලයා ඊට වැඩි යමක් හරි කොරාවි. මට බිය හැක මේකයි හිතුවක්කාරී කොම ගැනයි. මේ කාරිනාව හරියටම ආපහු කපනවා නම් මහා උන් දෑ අනිවාර්යෙන් එතැනට එනවමයි. අන්තෝරිස් මාමා කියා හිටින්නේ මහසෝන් උන්නාන්සේගේ වග කියාලා දන්නා මට සිහි වුණේ ගුරුන්නාන්සේ මාමයේ ඉලෑට කූඩුව ගැන. අයියනායක දෙයි හාන්දුරුවන්ගේ පිහිට ආරස්සාව පතා හිට මං අන්තෝරිස් මාමට අත්උදව් පෑවේ මත්දහන් ඉර බැහැලා යන හෝරාවේ. නාහෙට දැනෙන්ට වුණේ කුරුමිනි පුලුටු ගඳ. ඒ ගඳ වෙනදාට වැඩි තදට දැනෙන්ට වෙච්චි. හැන්දැකරේ අඳුර වැටෙන්ට ඔන්න මෙන්න තිබෙනා වංගියේ ගුරුන්නාන්සේ මාම ඉස්සර වුණේ පෑලිස් ආතගේ ගෙපැල යන ගමන. උදැහැනැක්කේ දැක්කාට වැඩි මහ මූසල කොමක් පාළුවක් ඒ ගෙපැල වෙච්චි. මතුරාපු එකක් කෙම්මුර 7ට මතුරලයි කාර්ය කරලා තිබෙන්නේ. තව එක කෙම්මුරක් හිංචෝ මේ පැල්කොටේ රැඳුනනම්. එහෙව් කියව ගුරුන්නාන්සේ මාමා මහා බරක් හැල්ලු කොරන්ට වායේ හුස්මක් පිට කොරලා ගෙපැල උයන ගෙට ගෙහුම් මියදුණු පූසී ඒකයි පැටව් දෙන්නයි දිහාව බලන්ට වුණා. අයියනායක දෙයි හාන්දුරුවනේ මේ මොන පුදුමයක්ද? එහෙව් වෙන්ට හැකිද? මියදිලා වරුවකටත් අඩු සතෙක් උන් කුණු වෙලා ඉහඳ පණුව වහගෙන එකම සද්දෙට නිලමැස්සු කැරකෙන්ටගෙන. මාලේ මේක බරපතල සොහොම් පාළුවක්. මේ ගෙපැල හිටිනා කූඹි ප්‍රාණයක්වත් රැකෙනවා බොරුවෝ. අද රාත්‍රිය මේකේ ගෙවනවා කියන්නෙම දැලි පිහියෙන් කිරි කන්ට වෙන කාරියක්. ඩිංග ගැස්සුනොත් දිවයි කටයි දෙකම ඉවරයි. අන්තෝරිස් මාමා කල්යල් බලලා කියන්ට උනහම ඒක මට නොතේරෙනව නොවේ අයියන්ටි. ඒත් එහෙව් කියලා නිස්සද්ද හිටියොත් අර අපූරු හිංච පැටව් දෙන්න නොකල වරදකට අච්චු කනව නොවේ බං. උත්සාහයක් ගම්මු. මියදුණු මහයුන් දෙන්නයින් එකෙක්ව ගෙන්නා ගන්නට. උන් දෙන්නයි මොකාටම හෝ ඌමනයි කරුණු කාරිනා පෙන්වා හිටින්ට. එහෙව් කියාන අන්තෝරිස් මාමට කියව්ව ගුරුන්නාන්සේ මාමා මහසෝම් බන්ධනයකට පුරා පවුලක් කැප කොරාලා මොකාදෑ මේ වෛර පිරිමහන එක. අනික මොකාදෑ මෙහෙව් නරකාංශයක් කොරාපු එක. ඒකුම් මොකා වුණා? අයියනායක දෙයි හාන්දුරුවන්ගේ නමට මං දිවුරා හිටිනවා. ඒකුන්ට අච්චු කොරනවමයි. මහ ඒකුම් මොක හරි කියාපන්. 6ක් 4ක් නොතේරෙන අර හිංචු. ඒකුම් අහවල් වරදක් නරකක් කොලාටද බං අයියන්ඩි? එහෙව් කියවාන හිටින්ට උනේ ස්ථීරට වායම සාංකාවෙන්. මට පැවරුණු
පළමු රාජකාරිය වුණේ මල බැලලි ඒකයි හිංචිඋන් දෙන්නවයි ඒ ගෙපැල පිළිකන්නේ වල දමනායක වුණහම විශාල හෙරලිය රූස්සයක් අහලින් වලක් කපාලා උයන ගෙයි කුණු වෙලා පණුව ගහලා හිටිනා බලල් කුණු තුන කොළ පට්ටෙකට ඇන්න ඇවිතින් වල ඇතුලාවට දමාලා පස් දමන්ට සූජානන් වුණා විතරයි. මොකාම හරි හෙරලිය කඳ දිගේ වේගෙට ඇවිතින් ගොරවාන මා දිහා බලා හිටින්ට උනේ ගිනි රක්ත දෑහෙන්. යටි ගිරියෙන් මොරදීගෙන ආපහු හැරෙන්ට හදනකොටම වැඩේ කොරපන් ආයිම නොහැරි ඔහොම නිවට වෙලා මොකටද බොල එහෙව් කියාන මයි උරිස්සක් හිරට මිරිකුවේ බංගිරි අයනායක දෙයි හාන්දුරුවනේ ගුරුන්නාන්සේ මාමයි බංගිරියක් කණ්ඩි වෙවුලනා දෑතින් සත්තු ටික වලදාන තුරුම ගිනි ගහන රස්නෙන් මයි උරිස්ස මිරිකාන හිටි එයයි කාරිය අහවර ඇහිල්ලට උරිස්ස අතෑරලා අතුරුදහන් වෙච්චි. හිතා ගන්ට බැරුම් මොකැයි උනේ කියලා. එක අඩියට දෙකට එතනින් පැනගෙන අන්දෝරිස් මාමයි අහලින් නතර වෙලා හෙරලිය කඳදිග මොකාම හරි බඩගෑ වගක් කියන්ට උනේ ගුරුන්නාන්සේ මාමයි අහත් බලනා වංගියේ. බංගිරි ඇවිදින් බෝ අහල රැඳුනා කියන්නේ කඳ දිග ආවේ නිකම්ම නිකං මල පෙරේත හෝන්තුවක්. මියදිලා වරුස ගණනාවක් ගෙවුනත් ලෝභය තණ්හාව අතෑරලා ගන්ට බැරුම් බදාන හිටිනා එකේ. මේගේ පැල එකාලට කොරලා ඇති බන්ධනේ ආදීනව අනුව හතර සීමාවේ රැඳිය හැක්කේ අමනුස්සයන්ට විතරයි පොඩියකෝ. අන්දෝරිස් මාමා කරුණු කාරිනා පැහැදිලි කොරන්ට වුණහම මල පෙරේතෙක්ට බිය හැකගෙන පැනලා දුවන්ට හිතාපු එක ගැන හිතට දැනෙන්ට වුණේ විලි ලැජ්ජාවක් බොහෝ කලකිරීමක් වුණහම මය අහ බලාපු ගුරුන්නාන්සේ මාමා පරම්පරාවට පැවතෙනවා වායේ නෙවේ පොඩියකෝ බෝ උත්සාහ ගන්ට ඕන මීට වැඩි ධෛර්යයෙන් භක්තියෙන් එහෙව් නොවුනාම හිත ගැස්සෙනවා බිය හැක උපදිනවා එහෙව් කියෙව්වේ බොහෝ කරුණාවට. ගෙපැල මුදුන් ලීයට හරියටෝම පහලින් හිංචි මුට්ටියක් තබාලා ඒකට දිය ඩිංගිත්තක් පුරවාපු ගුරුන්නාන්සේ මාමා උදහැ නැක්කේ කඩාගත් කොහොඹ ඉත්තත් ඒ යහලින් තබාලා අයියනායක දෙයි හාමුදුරුවන්ගේ අවසර ඇන්න මතුරන්ට උනේ පන්දන් එලියට 4 අහ ආලෝක කරාන. සුනංගුවක් ගෙවෙන්ට ඇති. මුදුන් ලීය ඩිංග ඩිංග චරබර ගාන්ට උනේ මොකාගේ හරි විශාල බරක් දරාන හිටින්ට බැරුව වාගේ. ඒ හඬට කන් පාගෙන ඇහිල්ලක් හිටි ගුරුන්නාන්සේ මාමා ආයිම මතුරනා ගමනේ මුට්ටියට තවත් දිය ඩිංගිත්තක් පුරවාලා කොහොඹ ඉත්තත් ඇන්න කෙලින් අතට මුට්ටිය ඇතුලාවට දැම්ම විතරයි. ගෙපැල දිරාන ගෙහුන් තිබ්බ ජනෙල් පියනක් මහා හඬට කඩාන වැටුනේ මොකෙක් හරි එතැනින් රිංගාන ඇතුළට ආවා කියන්ට වායේ. ඒකුන් දෙන්නම හිටියයි යන්ඩි. බවලති හිටින්නේ බොහෝ කෝපෙන් දරුදුකින්. ඒත් හිච්චොන්ගේ අප්පා සුරං ඌ හිටින්නේ බොහෝ නිහඬෙන්. දෙන්න එකවර එන්ට බිය හැකයි. කියව්ව ගුරුන්නාන්සේ මාමා එහි කියාලා කොහොමින් කොහොම හරි ඒකුන් දෙන්නවම ගෙන්නගෙන මිසක මේ කාරිනාව කරනවා බොරු. මහසෝම් බන්ධනයකට අහුනාය කියන්නේ මිය ගෙහුම් හිටින කොටත් උන්ට බිය දැනේ.
මේ කාරිනාව සුළුපටු නැතුන් අයන්ඩි. හොඳ කල්පනාවෙන් හිටින්. ගනුඩෙක් කුරුමිනියෙක් ඒ මොකෙක් ආවත් ඇහිල්ලට උහාලා දාහම් මේ දීර්කෙන්ඩියට. එහෙව් නොවුනොත් මට කාරිනා දැනගන්ට බාධා වෙනවා සත්‍යෙටම. එහෙව් කියාලා ආයිම මතුරන්ට ගත්තම් පහු ගෙපැල උයනගෙයින් නානා ප්‍රකාර සද්ද ඇහෙන්ට උනේ. උයනා හට්ටි මුට්ටි ඒ අහට මේ අහට වීසි කොරාන. ඒ මදිවාට ඕම් බැලලියක් වේදනාවට කෑමොර ගාන හඬ. රාලේ ඕයි රාලේ ඕක නවත්තහන් නවත්තලා යන්ට යමන් ආයිම මන් නොකීවය කියන්ට පාබොල තොගේ ගෙලක් කඩාලා ලේ ධාතු බොන්ට මට හැකි තොගේ ලේ ධාතු තුම්මනක තුම්මන් හතක හලා හිටින්ට මට හැකි ඉහ හත් කඩකට පලාලා හත් අයුරකට වීසි කොරන්ට මට හැකි ආගේ හොඳ බොල ඔය අහවල් මැතිරිල්ල ඇන්න මේ ඇහෙන් පලයන්ට. අපේ අප්පා එහෙව් කියාලා මොකාදෝ මන්දා මහා හඬින් කියනා ගමනේ ගෙපැල වටාවට යන්නේ වේගෙට. ඒත් ගුරුන්නාන්සේ මාම නෙවෙයි මැතිරිල්ල සුනංගුවකට නතර කොලේ. ඒ වෙනුවට අපේ අහ බැලූ එයයි ඉඟි කොලේ සූජානමෙන් හිටිල්ලා කියන්ට. ඕම් කං වැකෙනවා කිරි කිරි හඬට මොකායම හරි අඬු බඩු ඇතිල්ලෙනා හඬක්. අන්තෝරිස් මාම බලන්ට උනේ මුදුන් ලී අහ. අයියනායක දෙයි හාන්දුරුවනේ. ඒකා කාලවර්ණ තරමක විශාල කුරුමිනියෙක්. ඒක ගිඩි ගිඩිය බිමට පැන්නේ ගුරුන්නාන්සේ මාමව හපා කන්ට වායේ උනාට ඉක්කං කොළ අන්තෝරිස් මාමා ඒකට හිතා ගන්ටවත් සුනංගුවක් ඉතිරි නොකොට උහාලා දිය කෙන්ඩියට දැම්මේ අසුරක වේගෙන්. ඒකයි හඬ. අයියනායක දෙයි හාන්දුරුවනේ. එහෙව් සත්වයෙක්ට එහෙව් සද්ද කොළ හැකිය. ඕම් ආයිම ගෙපැල වටාවට යන අඩිහඬ. ඒ එක්කෝම වේගෙට කවුදෝ ගුරුන්නාන්සේ මාමයි ඉදිරියෙන් පෙනී හිටින්ට වෙච්චි. ඒකි හරි අපූරු බවලතියක්. උගුරු දණ්ඩ හරහට හිරවෙච්චි කඹ කෑල්ලක්. ඒකි වේදනාවට වායේ අතපය අඹරාන මොනවදෝ කියා හිටින්ට උත්සාහ කොලේ ගොරොද්ද හඬින් උනහම මන්තර සුනංගුවකට නතර කොළ ගුරුන්නාන්සේ මාමා අහල තිබ්බ කහ පැන් කෙන්ඩියකට දෙහි අතු ඉත්තක් ඔබාලා ඒකේ මූණ දිහාට ඉහින්ට උනාම ගිනි ගහගෙන තිබූ ඒකේ දෑහැ සුදු වර්ණයට හැරිච්චි. මම නොදන්නවා මට මොකැයි උනේ කියලා. මයවා හිසුරන් උන්ද එල්ලිලා මියදිච්චි. ඒක දරාන මම හිංචිය කාලා දෙන්න එක්ක මං හිටින්ට නොවැහිත්තකේ හදා කියාගෙන උන්නේ. ඉතින් මට කියාපන් ඇයි මං එහෙව් නස්පැත්තියක් කරගත්තේ? ආන් මයවාහේ කඩුල්ල ළඟ හිටගෙන හිටිනවා. ඒක බිය හැකයි මෙතෙන්ට එන්ට. ඒත් බොල ඌ දනී මොනවාම හරි මම මියදුනත් තිංජු දෙන්න ගැන වේදනයි. ඒකයි හරක් බලන එකාව බිය කොරාලා මොගේ අහය ඇව්වේ. ගලවාපන් මයි දරුවන්ව. ඉම්පහු බොලාට ඕනනම් මාව හිර කොරගනිල්ලා. අනේ උදව් කොරාපන් බුදුගුරුන්නාන්සේ. ඒකි ඉකි ගහලා බෑංගිරිය කියවන්ට උනහම සත්තයි මයේ දෑහැටත් කඳුළු උනච්චි. අමනුස්සෙකුණත් ඒකි පෙලෙන්නේ දාරක ස්නේහෙන්.
අපි හැමෝම මේ ලෝක ධාතුවට උපදිනකොටම ඇන්න එන්නේ කර්ම සත්‍ය විතරයි බිනරියේ. බොලා දෙන්න අය පෙර ආත්ම කර්මේ පව බලවත් වෙලා මෙහෙව් වුණා. හැබැයි බොලාගේ හිංචෝ දෙන්න අය යම් පිනකට උඹ මියදිලා හෝ උන් දෙන්න වෙනුවෙන් බෝ මෙහෙව් ආවා. උවමනාවක් නැතුම් මට බොලාලා හිර කොරාන වද දෙන්න. බැල මෙහෙවරකම් කරගන්න. ඒත් බොලා මට පොරොන්දු වෙන්න ඕනා. මේ කාරියෙන් පහු මෙතනින් පිටව බෝධියක් පේන ඉසව්වේ ලගිනවාය. පව ගෙවා ගන්නවාය කියලා. ගුරුන්නාන්සේ මාමයේ වචන බොහෝ අනුකම්පාවට උනහම ඕම් බිනරි එකයි අහලින්ම ඒකේ වාහේ පෙනී හිටින්ට වෙච්චි. ඒකයි ශරීර කාය බොහෝම හීන් කෙට්ටු කෙසඟ ආකාරයට පෙනුනාට උගේ මූණ බොහෝම භයානක අයුරට දිස්වෙන්ට උනහම උගේ අහා කෙලින් බලා හිටි ගුරුන්නාන්සේ මාමා අහන්ට උනේ කියා හිටපන් ඇත්ත සත්ත කියලායි. ඒක මොනවාදෝ කියන්ට උනාට මොකැයි බිනරි කියූ දෑ වායේ කිසියෝම දෑක අගක් මුලක් තේරුම් නැතුම් උනහම මේ හපිය බෝ දැන් මිය ගෙහුම් අහවරයි. ඉතින් මොකයි බොල ආයිම ප්‍රාණයට බියහැකක්. දැන් හිතාපිය අරහිංසක හිංචොන්ගේ වගක්. එහෙවුන් නොවෙන්ට බොට සිද්ධ වෙන්නේ කෙලහොටු පෙරාන අසූචි කාගෙන මේ ආකාරයටම මල පෙරේතෙක් වෙලා කල්ප ගණනාවක් දුක් විඳින්න විතරයි. එහෙව් කියාන ගුරුන්නාන්සේ මාමා කියෙව්වේ නුරුස්සෙමින් වුණහම බිනරේ කියන්ට උනේ මේ වාහෙගේ මාමණ්ඩි ඉහළ ගම්මනක ඇදුරෙක් නොවැ. ඒකයි ගෝල බාලය උනේ මේ වාහේ. ඒකා මයේ හිංචන්ගේ ඉහ කටු වොමනයි කියලා මේකට කොලොප්පන් කොරලා මේක නෝන්ජලයනේ ඉවසාන හිට ඒකයි එක්කම එක එක ආදියේ ගුරුකම් වලට ගෙහුම් අවසානේ ඒක මේකව එක්කාන ගෙහුම් වෑ මණ්ඩිය සොහොන් පොලට ආන් එතන දින 3ක් රැඳීන මොනවාදෝ කොලාලු ඒ අහවර ඇවිදින් වරු 7ක් ගෙවුනේ නෑ. මුන් දැගෙල වැල දාගත්තා. කුණ වල දාලා මට හිටින්ට බැරුම් ගියා. එල්ලිය බිනරියේ එල්ලිය ප්‍රාණ නසාපිය බිනරියේ ප්‍රාණ නසාපිය කියලා. මොකාදෝ මන්දා මයේ කම්බෙර ඇතුලාවට රිංගාන කියෝනවා. ඉතින් මං මේ මුදුන් ලීයට ගැට දාන අහවරයක් වුණා. අනේත් මගේ හිංචෝ ඒ කුන්ට හෙව්වෙන්ට බැරුවා. අමනුස්සෙක් වුණත් ඒකි මව් සෙනෙහසෙන් බෑගිරි ගාන්ට තබා ගන්නට වුණා. ඒ බෑගිරිය ඩිංගකට අමතක කොරාපු ගුරුන්නාන්සේ මාමා අන්දෝරිස් මාමට කියෙව්වේ ගෙපැල මිදුලේ හැකි ඉක්මනට මල් යහන් තටු 3ක් හදන්ට උවමනා වගක්. ඒත් මලේ මේ රාත්‍රිය බෝවිච්ච ඇහිල්ලේ කොයින්ද උවමනාදේ සූජානං කරගන්නේ. මට උවමනා නොවැ පොල් මල් පුවක් මල්. එහෙව් කියාන මයේ එක්කම අන්දෝරිස් මාමා එළියට බහින්ට උනේ දැන් කොරන්ට දෙයක් නෑ පොඩියකෝ ඉක්කන් කොරන්ටයි තිබෙන්නේ කියාන උනාට කලමනා කර තබාන මිදුල මැද හිටගෙන හිටිය එකාව දුටු ඒ අයගේ උගුරකට පාදලා හැල්ලුවට හුස්ම ගන්නට උනහම එතන හිටින්නේ උදැහැ නැක්කේ කරත්ත කාර්යා බැවුදුටු මං අන්දෝරිස් මාමට කියෙව්වේ රහසෙන් හොඳා මලේ උඹ ආවේ හරිම වෙලාවට නොවැ කෝවරින් අයියනායක දෙයි හාන්දුරුවන්ගේ බැල්ම වැටෙන්ට හිතාන මේගේ පැලයි කාලට පිහිට වෙමු. එහෙව් කියාලා අන්දෝරිස් මාමා ඒකට කියෙව්වේ බොහෝම ගරුත්තින් අපේ අප්පා ආයිම මොකටෑ ඒකයි කඩිසර කොම ගැන අටුවා ටීකා කඩිය වායේ අරාහට මේහට
විදුලියක වේගයෙන් හෝරා භාගයක් ගෙවෙන්න නැතුම්. කොයි තරමේ දස්සෙක් වුණත් මේ වැඩ කරන්නේ අමනුස්සෙක් නේද කියා සිහිය තිබ්බහන්ද වෙන්ට මං වැඩියෙන් ඒකයි අහලට කිට්ටු නොවුණා. ඒකයි දිහාව ලෙන්ගතුව බලාපු ගුරුනාන්සේ මාමා බෝ දැන් යමන් මලේ මෙතැනට ගෙන්වා ගන්ට යන්නේ බොලාට හිතා ගන්ටවත් බැරි තරමේ කෙනෙක්ව. ඒක හොඳට ඒද නාකට ඒද කියන්ට මං නොදන්නවා. ආන් ඒ හන්දා බෝ මේ අහෙන් වහන් වෙන්න ඕන. එහෙව් කියවි ස්ථීරෙන් වුණහම ඉහ ඔසවලාවත් නොබලාපු ඒකා හීන් සීරුවේ එතනින් මගහැර ඝන කළුවරේ නොපෙනී යන්න උනා. හිතට කොයි තරම් පුරස්න උපන්නත් ඒව අහන්ට අහලා දැනගන්ට ඒ නියම කාලය නොවෙනා නිසා මන් නිස්සද්දෙන් බලාන හිටින්ට උනා. ඕම් නාහේ හාරනා කුරුමිනි පුලුටුගද. ඒ කියන්නේ බංගිරි අක්කණ්ඩි ළඟ පාතක ඇති වගක්. ඒ එක්කෝම බිමට ඇද වැටුනේ තරමක බර ඇති ගෝනියක්. පොඩි එකෝ ඕක ලෙහාපන් ලෙහාලා මේ මෙතනින් තබාපන් කියලා අන්තෝරිස් මාමා කියවුවහම මං ඒ කාර්ය කොලා. ගෝනිය ඇතුලාවෙ තිබ්බේ පස්. එහෙව් නැතිනම් සුරං එකාගෙයි බිනරි එකීගෙයි මලකුණු දපවාපු තැන්වලින් උහාන ආ පස්. කවරදාකත් නැතුම් මේ මොකැයි කොරන්ට තනන්නේ. හිතට ඉතින් පුරස්න. දැන් ගුරුනාන්සේ මාමා ඒ පස් ඇන්න එතනම බිම තනන්ට වුණේ සොහොන් කඳු දෙකක්. ඒ තනාලා මේක අයියනායක දෙයි හාන්දුරුවන්ගේ අඩවිය. උන්නාන්සේගේ අනසක. ඉතින් එහෙනම් සුරං එකෝ බිනරිය කීයේ මේ මෙතන ඇති බොලාලගේ සොහොන් පස්. මෙතනට බැල්ම ලාගෙන හෝරා දෙකක් හිටින්ට ඕන බොලාලා මං කියන අතුරාවට. එහෙව් පවසාලා හඬට මතුරන්ට උනේ පාළුවට මූසල කොමට තිබ්බ වටපිටාවේ නිහඬකම බිඳින ආකාරයට. සුනංගුවක් ගෙවෙන්ට ඇති. ගෙපැල පිටුපහා හෙරලිය ගහේ අතු. ඒ අතට මේ අතට පැත්තෙන්ට උනේ එතන läග හිටිනා එකා අමනාප වෙලා වායේ. තවත් සුනංගුවක් ඒ අහට මේ අහට පැද්දිලා ගෙහුම් මහා බර අත්තක් හඬ නගාගෙන බිම පත බෑවෙච්චි. ඒ අහ බලා හිටි අන්තෝරිස් මාමා විලක්කුවත් දල්වාන අතටගෙන දුම්මල අහුරක් ඒ අහට ගහලා හැරියේ වේගෙට. ඉන්පහු පොඩි එකෝ දාගනින් යක් බෙරේ ගහපම් පද මහසෝම් පාලියට කියවුවහම අයියනායක දෙයි හාන්දුරුවන්ගේ අවසර ඇන්නයි මම ඒ කාර්ය ආරම්භ කොළේ. ඕන් අවසර ගන්නම්. අයිම මොකෑ අවසර නොගෙන. මෙතන බොහෝ වරදක් අවැඩක් වෙලා තිබේ. මහා සේනාවක නායක උත්තමයා වෙච්චි. බොහෝ බල සම්පන්න වෙච්චි. මාපියෝ නම් මොකෑ ඇයි අසරණ කිරිහිංචෝ. උන් කැප නොකරගෙන හිටියොත් අයියනායක දෙයි හාන්දුරුවන්ගේ අඩවියේ පන්දන් විලක්කු 7ක් දල්වාන 7 වරුවක් මහා සොහොනට කැපකොරාපු දරසෑය ඉදිරියේ පිදේනි තබන්ට සත්ව කරනවා. ඉතින් දන්වාගෙන මහා හෝරාවට ඇවිදින් පෙන්නා හිටියානම් ගුරුනාන්සේ මාමා අඬගහන්නේ මහසෝනට වෙච්චි. අන්තෝරිස් මාමා හතර අතට දුම්මල මාලාවක් ගහන්ට තබාගත්තේ අහල පහල පලාතක් එළිය වැටෙන අයුරට. දුම්මල ආලෝකේ බෙරහඬ හරියටම මාරයට අත වනනවා වායේ හැඟෙන්ට උනාට මොකැයි ගුරුනාන්සේ මාමගේ මැතිරිල්ල බොහෝ වේගෙට. එයයිගේ අත තිබ්බේ වේවැල පමණක් වෙච්චි. එකම වර කොහේදෝ හිට ආ විශාල ප්‍රමාණි කළු බල්ලෙක් අපේ වටාවට දුවන්ට තබාගත්තේ විදුලි වේගෙට.
ඒකයි අහටම දෑහැ තබාන ගුරුන්නාන්සේ මාමා මෙතුරුන් තව තව වැඩි කොරන්ට උනහම තුන් වරක් උඩු පුරලාපු ඒකා වේගෙට ගෙපෙල ඉදිරි දොරෙන් ඇතුල් වෙලා පිළිකන්නෙන් එළියට පැනගෙන අහල බඩවැටිය කඩාන බිඳගෙන යන හඬ ඇහෙන්ට වෙච්චේ. ඒ හඬ ඩිංගක් නැතුම් යනකොට කලියෙන් දිය සෙම්බුවේ හිර කොරාපු කුරුමිනියා සෙම්බුවත් හොල්ලාන දඟලන්ට උනේ හිටපියව් මට යන්ට හැරපියව් කියන්න හේ. ගුරුන්නාන්සේ මාමයේ මන්තර කොයි තරම් බලවත්ද කියනවනං හිංචියට තනාපු සොහොන් පස්කඳු දෙක මයි දෑහැට පේන්ට වුණේ බොහෝ විශාලෙට වෙච්චි. සුදු ඇඳගත්තු සුරං එකයි ඒකයි අඹුව බිනරී පස්කඳු දෙක මැද්දෙන් ඈඳිගෙන හිස් බිමට පාත් කොරාන හිටිනා අයුරු දකින්ට හැකි වුණා. දැන් ආයිම මතුරන්ට වුණ ගුරුන්නාන්සේ මාමා මිනී කඳු දෙක වටා යන්ට වුණේ බෙරහඬේ තාලෙට අඩි තබාන. ඕ ඒ ඇහිල්ලට විශාල ප්‍රමාණි නාගයේ ඒකයි පෙනගොබේ පුම්බාන වේගෙට ඇදීගෙන ඇවිතින් ඒ අහට මේ අහට පැද්දිලා සුනංගුවක් බලාන හිට ගෙපෙල ඉදිරි දොරෙන් ඇතුලාවට ගෙහුම් පිටුපහෙන් පිට වෙලා යන්න වෙච්චි. ඒක පිට වෙලා ගියාම් පහු අන්තෝරිස් මාමා මට ඉඟිකොලේ බෙර ගැහිල්ල නවතාලා බෙරේ එතනම බිම තබාලා එයයිගේ පිටුපහෙන් ඉන්ට කියාලයි. ගුරුන්නාන්සේ මාමා එක හීරුවට මතුරාන හිටිනකොට ඕම් මොකාම හෝ බූටෑව කෙලවරින් බර අඩි තබාන එන හඬ ගොරෝසු ගෙරවිලි හඬක්. අයියනායක දෙයි හාන්දුරුවනේ දැන් කන වැකෙන්නේ පාද ගිගිරි හඬ. අමුතුවෙන් කියන්ට හිතන්ට දෙයක් නැතුවා ඒ එන්නේ ගුරුන්නාන්සේ මාමයේ ඉල ඇට කඩා තමාපු ගුරුන්නාන්සේ මාමයේ ප්‍රාණ ඕන් අහවර කළා මේන් අහවර කළා කියලා ඉඟිපාපු මාසොන්නුන්නාන්සේ වෙච්චි. කෙල පිඳක් ගිලගන්ට බැරි තරමේ උගුරකට වියලුනාට ඉහකන 10 පෙරෙන්ට ගත්තේ ගුරුන්නාන්සේ මාමයේ ගැන පුදුමාකාරේ බියකින්. අනේ මාමි මේක නවතාලා අපි යන්ට යමල්ලයි කියා මොර දෙන්ට හිතුණත් මන් දරාන හිටින්ට උනේ අයියනායක දෙයි හාන්දුරුවන්ගේ පිහිට ආරස්සාව ඉල්ලාන. ඒ වංගියේ අන්දෝරිස් මාමයේ පපු කැනැත්ත මට වැඩි බියකින් තිබෙන්ට ඇති වුණත් මාවත් පිටුපහට කොරාන එයයි ගුරුන්නාන්සේ මාමට උවමනා සියල්ල ලංකොලා. දැන් මාරයා ළඟ එනවා කියනා ඉඟි ලැබෙන්ට උනේ නිදාගෙන හිටි කුරුල්ලු රෑන් පිටින් කලබලේට පියාඹාන කෑමොර දෙන හඬ ඇහෙන්ට තබාගත්තාමයි. එක දිගට බුරාගෙන පැන්න බලුණකුටෙක් අනිත් සුනංගුවට වේදනාවෙන් කෑමොර දෙන්න තබාගත්තාමයි. තවත් ඇහිල්ලක් ගෙවෙන්ට ඇති. ඉලුක් හෙවිල්ලාපු පැල් කොටේ වහල චරබර හඬට බිමට පත බෑවුනේ මහා හූහඬ එක්කමයි. එක්කං කොරාපු ගුරුන්නාන්සේ මාමා තනා තිබූ මිනී කඳු දෙක අහලින් දකුණු අහට පැනගෙන මතුරන්ට උනේ හඳ එළියට මනාව පේන කඩාන වැටුණු ගෙපෙල දිහා බලාන. අයියනායක දෙයි හාන්දුරුවන්ගේ ආරස්සාවයි බැල්මයි හේකයි උස ගුරුන්නාන්සේ මාමවායේ දෙගුණයක් වෙච්චි කාලවර්ණ ශරීරේ ගිනි ගහන දෑහැ වමත තබාගෙන හිටියේ අත්තටු ගහන දඟලනා සැවුලේ උන්දගේ තර්ජන බැල්ම හරියට ඕම ගුරුන්නාන්සේ මාමයේ උගුරු දණ්ඩ දිහාවට බැව් හඳුනාගෙන අවසරෝ මේ තිබෙන්නේ නාම කැපකොරාලා බිලිදුන් නෙවුන්ගේ සොහොන්. ඔය තිබෙන්නේ දැන් තමුන් නැහැගේ කඩා බිඳ දමාපු ඒකුන්ගේ ගෙපැල.
මා හිතේ දැන් මේ කාරිනා හරි වෙන්ටේ. ගුරුනාන්සේ මාමා බොහෝ සූජානමට කියන්ට වුණාම ගොරෝසු හඬට hina වෙච්ච යක්ෂයා බලා හිටින්ට උනේ තෝ කවුදෑ බොල මට අනපනත් පාන්ට කඩනව තොගේ ගෙල කඩාන බොඩව බොල රීරි කියන්න වායි වුණාම ඕන් අවසර මං අයියනායක දෙහි හාන්දුරුවන්ගේ ගැත්තා වරකුත් මයි ඉලෑට කඩාපු බව සිහිය නැතෑ බන්ධනේ ඉතිරි හිංචො දෙන්නේ මොකට ඇවුන්ගේ ප්‍රාණ ගත හැකි නොවැ බන්ධන බැඳපු ගුරාගේ ප්‍රාණ හත් දොහක් පහන් දල්වන්ට පොරොන්දුයි සැවුලෙක් පොරොන්දුයි මේ ගෙපැල භූමිය පොරොන්දුයි බුදු බණට බුදු ගුණට දැඩිමුණ්ඩ දෙයියන්ගේ අනට අයියනායක දෙයි හාන්දුරුවන්ගේ භූමියට ඒ නමට සත්ත කොරන්ට පොරොන්දු ගන්ට පොරොන්දුවෙන්ට අවසර ඔබ වහන්සේට පින් හිංචිවුන් දෙන්න කැප නොගෙන හිටින්ට. ගුරුනාන්සේ මාමා කියවාන යන්නේ අත තබාන හිටි පන්දමට දුම්මල ගහනා ගමනේ වුණාම එයයිගේ දකුණු උරිස්සට අහලින් දකින්ට හැකි වුණේ එයයිගේ කපාපු පළුව බබුන්. ඔව් ඒ බබුන් එක කිසි යෝම හැලයක් හොල්මනක් නැතුන් එකම බැල්මට මහසෝන් උන්නාසේගේ දිහාව බලාගෙන බබුන් හිටින්ට උනේ ස්ථීරෙන්. කොයි තරමේ ඇවිටිලි කොලත් එක වචනයක් පැටලී වැරදී ගියෝතින් ගුරුන්නාන්සේ මාමගේ ගෙල කඳෙන් වෙන් වෙන බව දන්නා බබුන් එක එකම හැල්මට බලාන හිටින්ට උනේ පුතෝ පැනපං ඒත් රජෝ මේ බබුන් බොට හරස් වෙනවා ඒකට අයියනායක දෙයි හාන්දුරුවන්ගේ අවසර ඇති කියන්නවායේ. ඒ දිහා තව මොහොතක් බලාන හිටි යක්ෂයා ගොරහෙඩි හඬට hina වෙලා එකම වංගියේ පැන්නේ සොහොන් කඳ උඩට ඒ පැන ඇහිල්ලට ඒවා ඒ අතට මේ අතට වීසි කකොලේ ඇහිල්ලට ඉන්පහු කුරුමිනියා දමාලා තිබූ සෙම්බුව පාගාලා දැම්මේ චරස් හඬට එහෙව් කොරාලා එක පයක් පිටුපහට තබාලා ඉලක්ක කොලේ ගුරුන්නාන්සේ මාමයේ උගුරු දණ්ඩ උනාට මොකැයි අනික් සුනංගුවට භයානකයට හූ හඬක් තබාලා ආයිම කඩාන වැටුණු ගෙපැල අහට පැන නොපෙනී යන්ට උනේ අසුරක වේගෙන්. අයියනායක දෙයි හාන්දුරුවන්ගෙම පිහිටයි මය අප්පා උඹට කියාන අන්දෝරිස් මාමා ඉක්කං කොරලා ගෙහුම් ගුරුන්නාන්සේ මාමව වත්තං කොරාලා බිම දිගා කොලාම රන්තැපිලි ගෙඩියක් මතුරාලා තුන් වරුවක් බොන්ට දීපන්. ඌ ගියාට මොකයි බැල්ම මූට දමාලයි ගියේ. බබුන් එක එහෙව් කියෙව්වේ බොහෝ සීරු මාරුවට ගුරුන්නාන්සේ මාමගේ නාඩි අල්ලා බලනාවන් ගියේ. ඉන්පහු ඉහත් ඇවෙකෙක් හෙට හැන්දකුරේ ප්‍රාණහවර කරනවා. ඒකයි කුණ වල දැම්මන් පහු ගොඩලන්ට උමනයි. ඉන්පහු ගන්දිය ගලනා හඬ කම්බෙරවලට ඇහෙනා දුරකට උහාන ඇවිදින් සොහොනක් බැඳ අහවර ගිනිලා යුතුයි. වරු 7කට සෑයේ ගිනි නොනිමෙන්ට උමනයි. එහෙව් නිවුනොත් මුගේ ප්‍රාණ අඩමානේ. හරියටම 7 වරුව ගෙවෙනකොට මේ ගෙපල එකුන්ට වින බන්දන කොරාපු එක දැවෙනා සොහොන පෙනෙනා දුරට ඇවිදින් ගෙල වැල දමා ගන්නවා. ආන්ගේ කාර්ය හරියට ඉෂ්ට උනාම් පහු මුගේ ප්‍රාණ ගැලවෙනවා. බබුන් එක නුරුස්නා අයුරට උනත් බොහෝ පැහැදිලි ආකාරයට කියවුවාම කාර්ය මොන තරමේ බරපතල උනත් අන්දෝරිස් මාමා එහි අයියනායක දෙයි හාන්දුරුවන් සත්තයි 7 දොහක් නෙවෙයි ඊට වැඩි දොහක් උනත් කාර්ය කරන්නම්. එහෙව් කියවුවේ ගරුත්තෙන්. තව මොහොතක් නිස්සබ්ද හිටි බබුන් එක විහාරයට පිටබං කරාපු හිංච දෙන්න හොවුන්ගේ ආතා ආයිම මේ ගෙපැල සීමාවට එන්ට නාකයි. දැන් මේ සීමාව යකාට කැපයි. මහ කණ්ඩියේ ඉඩම් යායා තෝරලා එලිපෙහෙලි කොරාලා ගෙපැලක් අටවලා දීපන්. ඒ කාර්ය බාර දීපන් කරත්තෙන් ඌව එක්කව කොරාන ගියේ කාටම. ඌ ඒ කාර්ය සුනංගුවට කොරාවි. හිංචට දස වරුසයක් ගෙවෙන අතුරු උගේ ආරස්සාවේ හැදෙන්න අනපනත් පාපන්. එහෙව් කියාලා ගුරුන්නාන්සේ මාමට කියවූ බබුන් අඩියට දෙකට
එතනින් පිටව යන්ට ගියේ ඝන බූට ඇවදිහාවට. ශරීරයට ආවේශයක් නොවුනත් මහසෝන් බැල්ම නිසාම වෙන්ටෑ වරුවක් පමණ යන තුරාවට ගුරුනාන්සේ මාම හිටින්ට උනේ ගුරුකං කාමරේ දිගා වෙලා වුණත් ඉහත් ඇවෙන් පයින්ඩයක් ඇන්නේවි. ඒ ඇහිල්ලට සූජානං වෙයල්ලා. එහෙව් කියෙව්වේ බොහෝ ස්ථීරෙන්.